Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තියට පාර කියන්නේ මේකෙම claims given ලංකාවේ හොඳම සෞඛ්‍ය රක්ෂණය Soft Logic Life Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය අද ප්‍රවීණ දේශක මනෝජ් පෙරේරා ආචාර්යතුමා සමග අපි ව්‍යාපාර අධ්‍යයනය ඉගෙන ගනිමු ආයුබෝවන් දුවේ පුතේ අදත් අපි සිතේ මායතෙන් සමග ඒකාබද්ධ වෙලා අපේ උසස් පෙළ දින දරුවන්ගේ ව්‍යාපාර අධ්‍යයනයේ විශේෂ දැනුම වැඩි කර ගැනීම පිණිස ක්‍රියාත්මක වෙන්නා වූ අධ්‍යාපන වැඩසටහන් තුලින් ඔබත් එක්ක තවත් අදගත් පාඩමක් ගැන තොරතුරු හමාරු කර ගන්නයි අපි මේ සූදානම් වෙන්නේ. දුවේ පුතේ අපි ඉන්නේ 12 වසරේ පාඩම් මාලාව පිළිබඳව අධ්‍යයනය කර කර අද අපි 12 පාඩම් මාලාව තුළ ඔබට හම් වෙන 8 වෙනි පාඩම පිළිබඳව ඒ කියන්නේ රක්ෂණයේ පාඩම පිළිබඳව අපි අපේ අවධානය යොමු කරන්න තමයි සූදානම් වෙන්නේ. මේක උපකාරක සේවා අතර දින වැදගත් උපකාරක සේවාවක්. එසා දුවේ පුතේ අපි මේ පාඩමත් අපට බොහෝ සෙයින් උපකාර වෙනවා. උසස් පෙළ විභාගය තුල සාර්ථක ජයග්‍රහණයක් ලබා ගැනීම සඳහා. ඉතින් බොහෝ දරුවෝ මේ ප්‍රශ්නෙට උත්තර ලියන්න ගොඩක් වෙලාවට උත්සාහ කරනවා. ලේසි ප්‍රශ්නයක්. නමුත් සාක්ෂිම දාල වෙන්නා වූ ඒ රක්ෂණ සිද්ධීන් නිවැරදි ආකාරයෙන් ඔබ දැනුවත් වෙලා හිටියොත් තමයි සම්පූර්ණම ලකුණු ලබා ගැනීම හැකියාවක් තියෙන්නේ. දැන් රක්ෂණය ගැන කතා කරද්දී සාමාන්‍යයෙන් අපිට ඊට පෙර කතා කරන්න තියෙන දෙයක් තමයි මේ මිනිසුන්ට සාමාන්‍යයෙන් එදිනෙදා ජීවිතවල ගත කරනකොට අහන්නට දකින්නට ලැබෙන දෙන බොහෝමයක් සිද්ධීන් පිළිබඳව. දැන් උදාහරණයක් සමහරවිට අපිට රූපවාහිනිය මගින් හෝ නැත්නම් අපේ ගමේ අසල්වැසිය මගින් හෝ අපිට කිසියම් ආකාරයක සමහර වෙලාවට අපට අහන්න ලැබෙනවා මේ නිවෙස්කට හුරු පැනලා නැත්නම් ගෙදරට හුරු පැනලා ඒ ගෙදර වටිනාකම් රත්තරන් බඩු විශාල ප්‍රමාණයක් අරගෙන ගිහිල්ලා කියලා. ඒ වගේ සිද්ධි අපට දැනගන්න අවස්ථාව උදා වෙනවා. ඒ විතරක් නෙමෙයි සමහර වෙලාවට අපිට ඉතාම සෝචනීය සිදුවීම් ආරම්භ කරනවා. ඔය මෝටර තනතුරු වගේ දේවල් සිද්ධ වෙලා සමහර වෙලාවට විශාල පිරිසක් රෝගාතුර වෙච්ච අවස්ථා තුවාල වෙච්ච අවස්ථා අපට දැකගන්න පුළුවන්කම ලැබෙනවා. සමහර අවස්ථාවදී කුණු කන්දක් කඩන් වෙලා අපේ ලංකාවේ විශාල පිරිසක් හදිසියෙම මරණයටපත් වුණා නේද? එතකොට සමහර වෙලාවට අපිට දැක ගන්න පුළුවන්කම ලැබෙනවා මේ සමහරු ණය අරගෙන ගෙවන්න බැරුව තමගේ ජීවිතේ යම් යම් අනුතුරු වලට පත් කරගෙන අවස්ථා වගේ විවිධ අවදානම් නේද? සාමාන්‍ය මේ පුද්ගල ජීවිත විමේදී විවිධ අවදානම් වලට මුණ දෙන අවස්ථාන් අපිට දැක ගන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. එතකොට හිදී පුද්ගලයන්ගේ ජීවිතයට හා ජීවිත වලට යම් යම් අලාභ අවදානම් වෙන ස්වභාවයන් සහ වෙන අවස්ථා පිළිබඳව අපිට දැක ගන්න ලැබිලා තියෙනවා මේ සාමාන්‍ය එදිනදා ජීවිතය අපි ගත කරනකොට. එහෙනම් අපි නිතර සාමාන්‍ය එදිනදා ජීවිතය තුළ ඉන්නකොට යම් කිසි අවදානම් කාර්යයකට මුණ පානවා නේද? මේ දරුවෙක් ගෙදර ඉන්නකොටත් අවදානම් කාර්යයකට මුණ පාන්න පුළුවන් නේද? ගෙදර තියෙන විදුලි බලය වැඩි වීමෙන් සමහර වෙලාවට ජීවිත අනතුරු වෙන්න පුළුවන්. ගෙදර තියෙන තම TV එකක් උපුරලා ගිහිල්ලා, තම ෆෝන් එකක් උපුරලා ගිහිල්ලා, ලිස්සලා වැටිලා එතකොට අපි හැම වෙලෙම යම්කිසි අවදානම් කාර්යයක් තුළ තමයි මිනිසුන් වශයෙන් ජීවිතේ ගත කරන්නේ. ඉතින් මේ පාඩම තුළ විශේෂයෙන් කතා කරනවා මේ පුද්ගලයන් සහ මේ ව්‍යාපාර වල තියෙන අනුතුරු වලින් නැත්නම් අවදානම් වලින් වළක්වා ගැනීම සඳහා අපිට අනුගමනය කළ හැකි ප්‍රධාන ක්‍රමයක් වශයෙන් ලෝකේ කතා කරන මේ රක්ෂණ ව්‍යාපාරය පිළිබඳව. රක්ෂණ ව්‍යාපාරය පිළිබඳව. රක්ෂණ තමයි අපේ මාතෘකාව වෙන්නේ. අපි රක්ෂණය කොහොමද මිනිසුන්ගේ සහ ව්‍යාපාර ක්‍රියාකාරකම් කිරී බලපෑම් කරන්න කියලා මේ පාඩම ඇතුළට ගිහිල්ලා පොඩ්ඩක් අපි ඉගෙන ගන්න උත්සාහ කරමු. දැන් රක්ෂණයේ ගොන් සමහරලාට සාමාන්‍ය මිනිසුන්ගේ තුල තියෙන නිකක් වැරදි ආකල්පයක්. ඒ කියන්නේ රක්ෂණය කියලා කියන්නේ නිකන් වංචාවක් වගේ දෙයක්. මිනිසුන් හරි බයයි රක්ෂණය වෙන්න. ඒකෙන් අපේක්ෂා කරන මුදල් හම් වෙන්නේ නැහැ. ඒ වගේ ලොකු කර්ම කාරණා දෙනවා. ඒතරන්නේ සමහරලාට අපේ සාමාන්‍ය ජීවිතයේ මිනිසු රක්ෂණය සම්බන්ධයෙන් වැරදි අවබෝධයකට ගමන් කරනවා. ඒ කරලා තමාගේ රක්ෂණ ගිවිසුම තුලින් අනවශ්‍ය ආකාර ලබා ගන්න උත්සාහ කරනවා. එහෙම වුණාම රක්ෂණය සම්බන්ධයෙන් මිනිසුන්ගේ තියෙන විශ්වාසන්ත භාවය පළුදෙලා කියලා රක්ෂණය පිළිබඳව පැහැදිලි අවබෝධයක් නෙමෙයි වැරදි අදහස් තමයි මිනිසු අතරට ගමන් කිරීමක් සාමාන්‍යයෙන් සිද්ධ වෙන්නේ. නමුත් රක්ෂණ ව්‍යාපාරය පිළිබඳ හොඳ අවබෝධයක් තියෙන කෙනෙකුට රක්ෂණය තුළින් බොහොම ඉහළ ප්‍රතිඵල ලබා ගැනීම හැකියාවක් තියෙනවා. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය අද ප්‍රවීණ දේශක මනෝජ් පෙරේරා ආචාර්යතුමා සමග අපි ව්‍යාපාර අධ්‍යයනය ඉගෙන ගනිමු. ඉතින් මේ රක්ෂණ ව්‍යාපාර ගැන කතා කරනකොට රක්ෂණ ව්‍යාපාරයේ මූලාරම්භය ගැන චුට්ටක් අපි කතා කරොත් එහෙම
ඇතරම මේ රක්ෂණ ව්‍යාපාරයේ මූලාරම්භය ගොඩක් කට්ටිය හිතන්නේ මේ එංගලන්තෙ සිද්ධ වුණා කියලා. මොකද එංගලන්ත තමයි රක්ෂණ ව්‍යාපාර සඳහා විධිමත් නීති රීති හැඳින්වීමක් කර රක්ෂණ ව්‍යාපාරයේ ලෝකයට පුළුල් ආකාරයෙන් උපකාරක සේවකසෙන් දියුණුවම කෙරෙහි උදව් කරන්න. ඒක හරි. ඒක නිවැරදි. නමුත් මේ රක්ෂණ ව්‍යාපාර ඉතිහාසය ගැන හොඳට විමසීමක් කරොත් එහෙම කෙනෙකුට ඒ විමසීමේදී දැක් ගන්න පුළුවන් දෙයක් තමයි මේ රක්ෂණ ව්‍යාපාරය ආරම්භයේ මේ ඉතාලිය කියන රාජ්‍ය දක්වා දිවෙනවා. ඉතාලිය කියන 17 19 සියවස් වල විශේෂයෙන්ම ලෝකේ කාර්මික විප්ලවයක් සිද්ධ වෙච්ච ලෝකේ විශාල වශයෙන් මේ එවකට තිබු ව්‍යාපාරිකයෝ මහා පරිමාණ නිෂ්පාදනය කිරීම කරලා නැව්වලින් ලෝකේ පුරා භාණ්ඩ විකිණීමේ කාර්යභාරයේ නිමිත වෙලා හිටියා. ඒකට සමාජ නිෂ්පාදනාගාරවල ලබා ගන්නා වූ විශාල නිෂ්පාදනයන් රට තුළ විකුණලා ඒවා ඉතිරි වෙනකොට ඒවා නැව්වල පටවගෙන දැඩි අවධානම්කාරී ගමනකින් පසු ලෝකේ වෙනත් රටවලට වෙළඳාම ව්‍යාප්ත කිරීමේ කාර්යභාරය නිතරම හිටියා. හැබැයි සමහර මේ නැව් මිනිස්සු විශාල පිරිසක් එක්ක බඩු භාණ්ඩත් එක්ක මහ මුහුද ගිලිලා දැවැන්ත හානි සිද්ධ වෙත අවස්ථා ලෝකේ අපට අහන්න පුළුවන්කම ලැබිලා තියෙනවා. මොකද තාක්ෂණය කියන එක ඇත්තට දියුණු මට්ටමක නෙමෙයි තිබ්බේ. මිනිසුන් බොහෝ ශක්තියෙන් සහ තමාගේ සාමාන්‍ය දැනුම් සම්භාරයෙන් තමයි මිනිසුන් පාරවල් හොයාගෙන මේ පරක්තරක් නොපෙනෙන මහ මුහුදේ තාරකා එලි නේද උපයෝග කරන් තමයි මිනිස්සු ගමන් කරේ. ඉතින් මේ අවධානම්කාරී ගමන තුළ බොහෝ වෙලාවට මිනිසුන් දැවැන්ත හානි අලාභ සිද්ධ වෙච්ච අවස්ථා අපට අහන්න දකින්න ලැබිලා තියෙනවා. ඒතර මේ හානියක් වෙච්ච අවස්ථාවේදී විශාල දේපලකට ඒ නැවත් දේපලක් වශයෙන් ගත්තාම විශාලයි. ඒක දෙන බඩු භාණ්ඩයි සේවකයෝ ගොඩක් ගත්තාම සාමාන්‍ය මහා පරිමාණ ලාභයක් වීමේ හැකියාවක් තියෙනවා නැවක් මුහුදු බත් වුණොත් එහෙම. ඇත්තට මේ වෙනම අවස්ථාවකදී මේ ඒ අලාභය දරා ගන්න බැරි වෙනකොට ඒ බොහෝ පුද්ගලයන්ට විශාල ව්‍යාපාර වහලා දාන්න වෙලා තියෙනවා. සමහරු සිදින සාගන තියෙනවා ඒ අලාභය දරා ගන්න බැරුව. ඉතින් එවැනි වකවානුක තමයි මේ රක්ෂණ සම්බන්ධයෙන් මූලික සංකල්පය ඉතාලිය තුළ ඇති වෙන්නේ. يعني විශේෂයෙන් මේ අවදානම්කාරී පිරිසක් එකතු වෙලා විශේෂයෙන් මුහුදු ගමන් බිමන් වල යෙදෙන පිරිසක් එකතු වෙලා මේ මුහුදු ගමන් බිමන් වලදී සිදු වෙන්න පුළුවන් හානිවලදී යම්කිසි මූලික ප්‍රතිලාභයක් ලබා ගැනීම අපේක්ෂණයෙන් පොඩි අරමුදලක් ගොඩනගනවා. කියන්නේ නැව් තියෙන කට්ටිය එකතු වෙලා මාසිකව හෝ වාර්ෂිකව හෝ එකල මොකක් කරමු ක්‍රමයකින් මේක කරන්න නැති පොඩි අරමුදලක් ගොඩනගලා ඒ අරමුදල තුළට වරින් වර මුදල් තැන්පත් කරලා සත්‍ය වශයෙන් අනුතරක් සිද්ධ අවස්ථාවේදී ඒ අනුතර සඳහා යම් මූල්‍යමය ප්‍රතිලාභයක් ලබා දෙන්න මේ ඉතාලි නැව් හිමියෝ මුල් වකවානුවේදී කටයුතු කරලා තියෙනවා. ඇත්තටම මේක තමයි රක්ෂණයේ මූලාරම්භය වෙන්නේ. අරමුදලක් ගොඩනගලා සත්‍ය වශයෙන්ම අනුතරක් වෙච්ච පාර්ශ්වයට යම් මූල්‍යමය ප්‍රතිලාභයක් ලබා දීම තමයි අදත් රක්ෂණ ව්‍යාපාරය තුළ කෙරෙන්නේ. එදත් රක්ෂණ ව්‍යාපාරය තුළ වුණේ මේක තමයි. ඒක රක්ෂණ ව්‍යාපාරයේ විශේෂයෙන්ම විශාල අවදානම් තියෙන පුද්ගලයෝ ඒ අවදානම් සිද්ධවත් අවස්ථාවේදී දරා ගන්න බැරි වෙනකොට ඊට මූල්‍යම ප්‍රතිලාභයක් ලබා ගැනීම අපේක්ෂෙන් තමයි මේ රක්ෂණ ව්‍යාපාරය ආරම්භ කරන්නේ. ඉතින් මේක පස්සේ හොඳ සංකල්පක වශයෙන් ඉතාලිය තුලත් ව්‍යාප්ත වුණා. හැබැයි එංගලන්තයේ මේ සංකල්පය හොඳට තමගේ ව්‍යාපාර ක්‍රියාකාරකම් වලට දරාගෙන ඒ තුලින් අති දෙවන්ත මහා ලාභත්පත් කරගන්නත් සාර්ථකව ව්‍යාපාර ක්‍රියාකාරකම් කරගන්නත් මේ උපකාරක සේවකයන් මේ රක්ෂණ ව්‍යාපාරයේ පසු කාලේ එංගලන්තයේ සහ ලෝකෙ පුරා ව්‍යාප්ත වෙනවා. ඉතින් එංගලන්තයේ මේකට නියමාකාර විධිමත් නීති රීතීන් පද්ධතියක් හඳුන්වා දීලා විධිමත් ආකාරයට රක්ෂණ ව්‍යාපාරයක් වශයෙන් ලෝක විධිපත් කරන ලොකු දෙවන්ත උදව්වක් සත්‍යයක් බඩපත් වුණා. එඳා එංගලන්තයේ රක්ෂණ ව්‍යාපාරයේ නීතිමය පදපිම තුළ ස්ථාවර තත්ත්වයට පත් වෙච්ච රටක් වශයෙන් තමයි සාමාන්‍යයෙන් කතා කරන්නේ. හැබැයි ඒවකටත් රක්ෂණ ව්‍යාපාරය තුළ වුණේ සමාන අවධානම්කාරී අවධානම් තියෙන පාර්ශ්වයන් යම් අරමුදලක් ගොඩනගලා යම් ආවාසියක් නැත්නම් අනුතරක් අලාභයක් විත් අවස්ථාවේදී ඒක විච්ච කෙනාට නැත්නම් ඒ සිදුවිච්ච පුද්ගලයාට යම් මූල්‍යම සහනක් ලබා දීම තමයි මේකේ මූල ආරම්භය තුළ සටහන් වෙන්නේ. ඉතින් ඒකට කියවා මේ අවධානම ඒක රාශිය කරනවා කියලා. ඇයි අවධානම ඒක රාශිය කරනවා කියලා කිව්වේ? අර අරමුදල තමයි අවධානම ඔක්කොම එකතු කරන්නේ. ඒක අවධානම එකතු කරලා එක්කෙනෙකුට සත්‍ය වශයෙන් අවධානමක් වුණොත් එහෙම ඒ අදාළ පාර්ශ්වයන්ට ඒකේ මුදලක් ලබා දීම කියන නිසා මේ අවධානම එකතු කිරීමක් තමයි රක්ෂණ ව්‍යාපාරය තුළ වෙන්නේ කියලා මුල් කාලේ සමර්ථක කරා. සමහරව නෑ නෑ ඒක රාශි කිරීමක් නෙමෙයි අවධානම ව්‍යාප්ත කිරීමක් කියලා. ඒ කියන්නේ අවධානම් තියෙන කට්ටිය එකතුල හදන අරමුදල තුළ හැමෝගෙම දායකත්වයක් තියෙනවා. එතකොට එන සිද්ධ වෙනා වූ අවධානම හැමෝටම බෙදලා එනවා කියන සංකල්පය තුළට ඇවිල්ලා ඒකට කිව්වා මේ අවධානම ඒක රාශි කිරීමක් නෙමෙයි අවධානම ව්‍යාප්ත කිරීමක් කියලා. ඉතින් ඒ වගේ තර්ක අවස්ථා ගන්නවාදී ලෝකෙ තුළ ඉදිරිපත් වෙලා තියෙනවා. හොඳයි අපි රක්ෂණ ව්‍යාපාරය ඉදිරිට කතා කරන්න පෙර නැවතත්
किति वेग कालक संधा का मंगल न तपी पाठम तक कितु सॉफ्ट लॉजिक लाइफ सित गुरु गेदरा पाठम कियला दिने रेडियो पंतिय अत प्रवीण देशक मनोज पेरेरा आचार्य तुमा समग अपि व्यापार अध्ययन किन गनिमु रक्षण व्यापार इतिहास ගැන පුති අපි විවේක කාලේ පෙර කතා කරා දැන් අපි කතා කරන්නේ රක්ෂණ ව්‍යාපාරය අර්ථ දැක්වීම සහ ඊට දර වෙනව දකට කරන කාරණා කීපයක් පිළිබඳව දැන් සාමාන්‍යයෙන් අපි ව්‍යාපාරික ප්‍රජාවට මේ ගැන කතා කරන ගත්තොත් එහෙම දැන් ව්‍යාපාරිකයෝ කියන කට්ටිය නැත්නම් ව්‍යාපාරිකයෝ කියන පිරිස මූණ පනව දාන මොනවද මොන වගේ දාන මොකටද මූණ පාමින් සිටින්නේ අපි කීපයක් කතා කරොත් එහෙම ව්‍යාපාරික ගැන විශේෂයෙන් සිදු වෙන එක තමයි ව්‍යාපාර ගිනි ගැනීම නේද මහා දවැන්ත ව්‍යාපාර වුණත් संपूर्ण व्यापारी गिनी मत पिंडवंत हाँ पुलवा सामार्ट ये कड़े नवत अति दुष्कृता हाँ विन पुल सामार बिति बाकी दवंत हाँ लुक दवंत गिन्न असुनोत्ते गिन्न गिन व्यापार गेन विन पुलवा प्रबल अवधान अनेक सुरसत्णी सामार व्यापारी विवृत तीन ना व्यापारी वसा तीन विशाल वर्णाकम होरकंकरण गुड़वत् व्यापारिक अवधान दिन प्रबल अवधान पत्र अनेक व्यापारिक पाड़ीन सामने दवेन्त पाड़ी नमस्ता तीन व्यापार लुक पाड़ीन सामने कर्मांसा तुलतीन किसी अंतला विनाशन यंत्र विनाशन नुगुत्ताकारी मूल्य मे लाभ पाड़ी नमस्ता तीन एक व्यापार के मून पान अवधान दखन अनेक व्यापारी देपल हाँ जगत समार कटावेन बुलवांग नायंड बुलवांग तलूरी पारदेन बुलवा नोयुत्ताकार अवधान मुल्ट मुनपात व्यापार क्रियाकारकम निरंतर सिद्धवे व्यापारिक अवधान मुन मे अवधान अवमकंत में व्यापारिक रक्षण क्रियाधाम गमन करमी व्यापारिक मुनपान मे अवधान तीन अपड़ी मूल्य में अला बड़ी अपड़ी अवधान अवधान रक्षण अवधान मूल्य में हाँ अवधान अवधान सिद्धर इटकड़ा मूल्य में अस्तमेन तुक हाँ सिद्धन अवस्थान अवधान मूल्य में हाँ बुलवा इटकड़ अन्द मूल्य में हाँ इटकड़ा अवधान गिन्न करगन विन्नी अवधान गिन्न करगन मूल्य मसेन अला रक्षण सत्य सिद्धि मूल्य में मसेन हाँ मेटती इधान तपि रक्षण सामान्य तरह रक्षण व्यापार बहुसे व्यापार के लगे बहुसे अवधान इतर मून पान पड़ता अब सामान्य दगन पुलवीत रक्षण मुखद रक्षण संबंध निर्वचन अभियोत्ते हैं तेरूंगा पाड़े निर्वचन पाब हेम वेल मे निर्वचन रक्षित आवश्यक वारग्यमट रक्षित उपद्रव्य हेतु रक्षित सिद्धवेहकी अलाभ सद रक्षक आवश्यक वंद गिमट रक्षिके रक्षित कुहा रक्षक एतिगत रक्षण मनोत्कंड रक्षित आवश्यक वारगिमट रक्षित उपद्रवे हेतु रक्षित आट सिद्धवेह की अलाभ सद रक्षक आवश्यक वंद गिमट रक्षित कुहा रक्षक अतिगरगना एकंगता रक्षण रक्षण रक्षित आवश्यक वारिकीमट रक्षित उपद्रवे हेतु रक्षित आट सिद्धवेह की अलाभ सद रक्षक आवश्यक वंद गिमट रक्षित कुहा रक्षक अतिगरगना एकंगता रक्षण निर्वचने पाड़ी विभाग रक्षित आवश्यक वारिग्यूटे रक्षण लबागण के ना वारिग्यूमट उपद्रव्यापन रक्षण समागम से मूल्य में वंद्या लबादी रक्षण व्यापार रक्षण हटगा Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය අද ප්‍රවීණ දේශක මනෝජ් පෙරේරා ආචාර්යතුමා සමග අපි ව්‍යාපාර අධ්‍යයනය ඉගෙන ගනිමු. ඊළඟට මේ රක්ෂණ ව්‍යාපාර තුල මේ රක්ෂණ නිර්වචනය උඹ අපි හොඳින් කටපාඩම් කරලා තියාගත්තාම ඩීසි විභාගයකට ලකුණු උපරිම ප්‍රමාණය ලබා ගන්න පුතේ. හැබැයි මේ රක්ෂණය රක්ෂණය කරන්න පුළුවන් අවදානම් කියලා කොටසක් අපිට මෙතනදී කතා කරන්න සිද්ධ වෙනවා.
දැන් හැම අවදානමක්ම රක්ෂණය කරන්න පුළුවන්ද නැත්නම් හැම මූල්‍යම ලාභයක්ම රක්ෂණය කරන්න පුළුවන්ද කෙනෙකුට ප්‍රශ්නයක් එන්න පුළුවන් නමුත් රක්ෂණ ව්‍යාපාරය සමග සම්බන්ධ කරලා කතා කරද්දී ඒක එහෙම වෙන්නේ නැහැ හැම අවදානමක්ම රක්ෂණය කරන්න බෑ ඒතර විශේෂයෙන්ම ව්‍යාපාරය ගැන තියෙන සෑම අවදානමක්ම රක්ෂණය කිරීමක් කියාවක් නැහැ ඒතර මොකද්ද රක්ෂණය කළ හැකි අවදානමක් තුළ තියෙන මූලික ගුණාංග දැන් අපි මේ කියන කාරණා සම්බන්ධයෙන් කතා කරමු නැත්නම් මොන වගේ ලක්ෂණ තියෙන්න ඕන ලක්ෂණ ව්‍යාපාරය තුළ නැත්නම් රක්ෂණය කළ හැකි අවදානමක් කියන එක හඳුනා ගැනීම සඳහා ඒතර රක්ෂණය කළ හැකි අවදානමක් කියන එකදී විශේෂයෙන් කතා කරන්නේ රක්ෂණය කරන අවදානමක් නම් මෙන්න මේ ගුණාංගයන් නැත්නම් මේ ලක්ෂණනි සමන්විත වෙන්න ඕන ඒකත් තමයි අවදානම පුරෝකථනය කළ හැකි වීම පුරෝකථනය කරන කියන්නේ කියන්නේ අපිට කල්තිය නැත්නම් මූල්‍යම වශයෙන් අලාභය නැත්නම් වෙන්න පුළුවන් මූල්‍යමය අලාභය උපරිම මූල්‍යම අලාභයවත් කල්තිය තක්සේරු කිරීමේ හැකියාවක් තියෙන්න ඕන දැන් වාහනයක් නම් ඒ වාහනේ වෙන්න පුළුවන් උපරිම හානි සම්පූර්ණ මාන විනාශය වෙනුනේ ඒතර ඒ විනාශය අපිට ඇස්තමේන්තු කරන්න පුරෝකථනය කිරීම කළ කලින් කරන පුළුවන්කම තියෙන්න ඕන දැන් වාහනේ වටිනාකම 150යි නම් පුතේ ඒ වාහනෙට වෙන්න පුළුවන් උපරිම අනතුර මොකද්ද 150ක වටිනාකමක් සතුව දෙපළ සම්පූර්ණ විනාශ වීම. ඒතර අපි ඒ වාහනේ වෙන්න පුළුවන් අවදානම කලින් පුරෝකථනය කරා. කලින් අපි තක්සේරු කරා. එහෙම නැත්නම් අපිට කොල්ලවකත් රක්ෂණය කරන්න බෑ. දැන් රක්ෂණය කරන යම් කිසි දෙයක් වේද ඒ රක්ෂණය කරන දේ වටිනාකම නැත්නම් අදාළ ඒ දෙපළේ වටිනාකම පිළිබඳව අපිට වටිනාකමක අදහසක් කලින් කියන පුළුවන්කම තියෙනුනේ ඒකත් වැදගත්තු ලක්ෂණයක් වෙනවා අවදානම පුරෝකථනය කළ හැකි වීම يعني වෙන්න පුළුවන් අවදානම කල්තිය තක්සේරු කරන්න පුළුවන් මූල්‍ය වශයෙන් මනින්න පුළුවන් දැන් කඩයක් ගිනි අරගෙන වෙන්න පුළුවන් අලාභය මනින්න බැරි නම් අපිට පුරෝකථනය කිරීම කරන්න බෑ නේද ආරක්ෂණය කරන්නත් බෑ එතකොට අපිට රක්ෂණයක් කරනෝ නම් අනිවාර්යයෙන්ම පුරෝකථනය කිරීම කිරීමේ හැකියාව තියෙන්න ඕනේ ඉතින් මේ තමයි පළවෙනිම ලක්ෂණය يعني අවදානම රක්ෂණය කළ හැකි අවදානම තුළ තියෙන මූලිකම ලක්ෂණ මේ ලක්ෂණ තිබ්බොත් පමණයි අපිට රක්ෂණයේදී අවදානමක් රක්ෂණය කිරීමේ හැකියාවක් තියෙනවා අනාගතයේදී සිදුවිය හැකි අවදානම මූල්‍ය වශයෙන් තක්සේරු කළ හැකි වීම කතාව මේ අවදානම පුරෝකථනය කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ නැත්නම් මොන වගේ සිද්ධියක් නිසාද වෙන්නේ කියලා අපිට කියන්න පුළුවන්කම තියෙන්න ඕනේ ඒ වගේම මේ සිදුවන වටිනාකම මූල්‍ය වශයෙන් තක්සේරු කිරීමේ හැකියාවක් තියෙන්න ඕනේ ඒතර අවදානම පුරෝකථනය කිරීම කල්තිය තක්සේරු කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ වගේම ඒක මූල්‍ය වශයෙන් මන්නේ පුළුවන්කම තිබුත් පමණයි අපිට අවදානමක් රක්ෂණය කිරීමේ හැකියාව තියෙන්නේ එවගේ තමයි මේ අවදානම නියත නොවිය යුතුයි නීතය කියලා කියන්නේ සත්‍ය වශයෙන්ම සිදු වෙන්න ඕන අධ්‍යයන මේ නැත්තම් මෙතන අපි කියනවා අහඹ සිදුවීමක් වෙන්න ඕන කියලා දැන් කෝච්චි පාර ගයක් හදලා කෙනෙක් රක්ෂණය කරනවා ඒතර එතන එහෙම එකක් නෑ එතන අනිවාර්යයෙන් කෝච්චි පාර කෝච්චි අධි ගී කරනවා ඒකතර ඒ වගේ දේ රක්ෂණය කරන්න බෑ මොකද අවදානම නියතයි අහඹ සිදුවීමක් වෙන්න ඕනි අහම්බෙන් වෙන්න ඕනි දැන් කඩයක් අහම්බෙන් ගිනින ගන්න පුළුවන් අහම්බෙන් ගිනින ගන්න පුළුවන් දැන් නායන ස්ථානයේ කඩයක් හදලා ඒක රක්ෂණය කරන්න කවුරුත් මත නැහැ කැමති කියලා අයියේ නායකයෝත් මේ කඩේ විනාශ වෙනවා. ඒතර එතන අවදානම කියන එක නියතතාවයක් තමයි තියෙන්නේ. එතන පේන්නේ අහඹ සිදුවීමක් කියලා. හැබැයි අවදානම අහඹ වෙන්නේ. එහෙනම් රක්ෂණය කරන දේපලක නැත්නම් රක්ෂණය කරන යම් කිසි වස්තුවක තියෙන මූලික ලක්ෂණ මොකද්ද? අවදානම පුරෝකථනය කරන්න පුළුවන්කම තියෙන්න ඕනේ. ඒ වගේම මුදලින් මැනියක හැකියාව තියෙන්න ඕනේ. ඒ වගේම අවදානම නියත එකක් නොවෙන්න ඕනේ. සත්‍ය වශයෙන්ම නැත්නම් අනිවාර්ය වෙන දෙයක් නොවෙන්න ඕනේ. දැන් සමහරලාට පිළිකාරෝගේ රක්ෂණය කරන්න බැරි වෙන්න පුළුවන්. ඒ ජීවිතය ඒ ජීවිතන අවදානම් කාර්යතත්වය නිසා හැක වෙන්න පුළුවන් නැතනම් නේද මාරාන්තික රෝගියෙක් රක්ෂණය වෙලා මරණ වස්ස වන්දියක් ගන්නේ ඒතකොට ඒ රක්ෂණ ව්‍යාපාරේ විනාශ වෙනවනේ එහෙම කරන්න බෑ මෙන්න මේ කියන ගුණාංගය තියෙන නිසා ඒ හේතුව හැම වෙලෙම නියත අවදානු නියත නොවිය යුතුයි සම්භාවිතාව අතර සිදු වෙනවම කාරණාවක් වෙන්න ඕනි ඊළඟ තමයි මේ සම්බන්ධතාවයෙන් තොරවීම ඒ කියන්නේ සිද්ධ වෙන්න පුළුවන් පාඩුව රක්ෂිත අලාභ හා සම්බන්ධ නොවිය යුතු කියන්නේ රක්ෂිත කියන්නේ සිද්ධ වෙන පුළුවන් පාළුවකට පැහැදිලි හඳුනා ගැනීමක් කියවක් තියෙනවා ඒකයි දැන් වෙනත් රක්ෂණ සමාගමකින් ආවරණය නොවෙන්න ඕනේ දැන් අනතුරක් වුණාට පස්සේ අපි වන්දි කියනකොට අපි හැම වෙලෙම බලන්න ඕනේ මේක මේ අපේ ගිවිසුම තුලින් ආවරණය වෙන්නව සිද්ධියක්ද කියලා එතනම මෙතන පැහැදිලි මේ කියන්නේ සම්බන්ධතාවෙන් තොර වෙන්න ඕනේ කියලා සිදු වූ පාඩුව වෙනත් රක්ෂණ අලාභ හා සම්බන්ධ නොවිය යුතුයි ඒකත් අවශ්‍ය වෙනවා මූලික ලක්ෂණ ගුණංගයන් බඩපත් වෙනවා අනික සත්‍යාපනය කළ හැකි ඒ කියන්නේ සාමාන්‍යයෙන් අනතුරක් වුණාට පස්සේ රක්ෂණය කළ හැකි අවදානමක් නම් ඒක වෙච්ච ස්ථානය හේතුව වෙලාව ඒ ප්‍රමාණය ආදී නොයෙකුත් දේවල් හොඳින් විශ්ලේෂණය කරලා ඒවා සත්‍යාපනය කරලා නැත්නම් තහවුරු කිරීමේ හැකියාවක් තිබිය යුතුයි ඒ තමයි මෙතනදී මේ සත්‍යාපනය කළ හැකි වීම කියන ලක්ෂණයෙන් අපි කතා කරන්නේ. ඒතර මේ ගුණාංගයන් තියෙනවා නම් කොහොමයි රක්ෂණයදී රක්ෂණය කරන්න පුළුවන්කම තියෙන්නේ.
Soft Logic Life සිත ගුරු ගෙදරා පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක මනෝජ් පෙරේරා ආචාර්යතුමා සමග අපි ව්‍යාපාර අධ්‍යයනය ඉගෙන ගනිමු. අපි පොඩ්ඩක් බලමු සාමාන්‍යයෙන් මේ රක්ෂණය කළ හැකි අවදානම් උදාහරණ කීපයක්. දැන් හැම අවදානම රක්ෂණය කරන්න බෑ. අපි විවේක කාලේ පෙර කතා කරේ රක්ෂණය කරන්න නැත්නම් රක්ෂණය කළ හැකි අවදානම් තියෙන මුලික ලක්ෂණ පිළිබඳව. අපි විවේක කාලේ පෙර කතා කරේ රක්ෂණය කළ හැකි අවදානම් තියෙන මුලික ලක්ෂණ පිළිබඳව. දැන් කියන්නේ දැන් එහෙම රක්ෂණය කළ හැකි අවදානම් උදාහරණ කීපයක්. රක්ෂණය කළ හැකි අවදානම් උදාහරණ කීපයක්. දැන් උදාහරණයක් ගොඩනැගිල්ලක්. ගිනි ගැනීම වලින් අපට ආවරණය කර ගැනීම අපේක්ෂිතයි රක්ෂණය කරන්න පුළුවන්. රථ වාහන අනතුරු ප්‍රථමාන්නේ හානියකට පැමිණුණා නම් ඒක අපේ සාමාන්‍ය ඒවිදයක් රක්ෂණය කරන්න පුළුවන්. අතනතු රක්ෂණය කිරීම කියාවක් තියෙනවා. මාර්ගස්ත මුදල් හා නැත්නම් පාරේ හදිසි ව්‍යාපාර රෝෂෙන් නම් මුදල් ප්‍රවාහනය කිරීමේදී මේ මුදල් වලට සිද්ධ වෙන පුළුවන් අන්ත ඒව රක්ෂණය කරන්න පුළුවන්. නැත්නම් ණයකතියකින් ලැබිත මුදල් නොලැබීමේ අවදානම. ඒකත් වැදගත් වූ කාරණාවක්. ණයකතියකින් යා මුදල් නොදින්නේ යම් කිසි අවදානමක් තනන එවැනි අවදානමක් වර්තමානයේදී රක්ෂණය කරන්න පුළුවන් අවශ්‍ය වෙනවා රක්ෂණ ව්‍යාපාර ක්‍රම හඳුන්වලා දීලා තියෙනවා. අපි ඔකත් එක බලමු රක්ෂණය කළ නොහැකි අවදානම් මොනවද කියලා. සාමාන්‍යයෙන් රක්ෂණය කරන්න බැරි අවදානම් ඒක තමයි මේ ව්‍යාපාරක පාඩු රක්ෂණය කරන්න බැහැ. ව්‍යාපාරයක් ආරම්භ කළ පාඩුනොත් වන්දි දෙන්න ඕනේ. එහෙම එකක් වෙන්න බැහැ. එහෙම ඒ වගේ ඒවත් සාමාන්‍ය රක්ෂණය කරන්න හැකියාවක් නැහැ. ඒක පැහැදිලිව තේරුම් අරගන්න ඕනේ. ව්‍යාපාර පාඩු වගේ දේවල් රක්ෂණය කිරීමේ හැකියාවක් නැහැ කියලා. ස්වභාවික හේතුන් නිසා ඇතිවන අවදානම්. ඒ කියන්නේ ෂේවීම්, යල්පැනීම්, වාෂ්පවීම් ඒවා ස්වභාවිකයි. යල්පැනීම් කියන ස්වභාවිකයි. ඒ වගේ දේවල් අවදානම් කිරීමේ රක්ෂණේ ස්වභාවයක් නැහැ. තම හැකියාවක් සත්‍යයෙන්ම තීරණය වෙන අවදානම්. කෙනෙක් විභාග සමත්වීමක් හදන්නකෝ. විභාග සමත්වීමේ කියන එක තීරණය වෙන එක එක්කෙනාගේ තියෙන ශක්තිය හැකියාව මත. ඒ වගේ දේ රක්ෂණය කරන්න බෑ. මම විභාගේ පුරන මෙච්චර වන්දියක් ගෙවන්න ඕනේ. එහෙම රක්ෂණය කිරීමේ හැකියාවක් නැහැ. ආදරය හැමීම වගේ දේවල් ඒව රක්ෂණය කරන්න බෑ. ඒවා පුද්ගල බද්ධ හැකියාව මත තීරණය වෙන සාධක. ඒ වගේ දේවල් රක්ෂණය කිරීමේ හැකියාවක් නැහැ. ඒකත් මත තියාගන්න ඕනේ. මෝස්තර වෙනස් වීම වගේ දේවල් ඒව රක්ෂණය කරන්න බෑ. රක්ෂණය කළ හැකියාව දනමන්න නම් අන්න කියන මූලික ගුණංගයන් ගෙන් සමන්විත යුතු නැත්නම් ඒව රක්ෂණය කිරීමේ හැකියාවක් නැහැ. හරිද? අපි නවතකට මාතෘකාවට මේ රක්ෂණයේ වැදගත්කම ගැන පොඩ්ඩක් කතා කරන්න. ව්‍යාපාර වලට රක්ෂණයේ කොච්චර වැදගත්ද? නැත්නම් රක්ෂණයේ මොනවද උදව් වෙන්නේ ව්‍යාපාර වලට? කොහොමද උදව් වෙන්නේ? රක්ෂණයේ පැවැත්ම නැත්නම් ව්‍යාපාර වල පැවැත්මට රක්ෂණයේ කොහොම වගේ දායකත්වයක් සම්පාදනය කිරීම කරන්නේ? එකක් තමයි මේ රක්ෂණයේ මගේ නවදානම අවම කරනවා. ඒ නිසාම ආයෝජකයන්ට මහා පරිමාණ ව්‍යාපාර ආරම්භ කරන්න අවශ්‍ය වෙනවා මූලික විශ්වාසයක් රක්ෂණ ව්‍යාපාර තුලින් ගොඩනැගෙනවා. රක්ෂණයේ මගේ වෙනදක් තමයි අවදානම කියන එක මේ අවදානම කියන එක කලින් අපිට මේ දැනගෙන ඊට අවශ්‍ය වෙන විකල්ප ගන්න පුළුවන් නෙපති. ඒකෝ දැන් මෙතන රක්ෂණයේදී වැදගත්කම කියන එක මම විශේෂයෙන් කියන්න උත්සාහ කරන්නේ මේ ආයෝජකයෝ ව්‍යාපාර වලට පෙළඹෙන්නේ රක්ෂණ වගේ දේවල් තියෙන නිසා. දැන් උදාහරණයක් කිව්වොත් කෙනෙක් ලක්ෂ 100ක් විතර ආයෝජනය කළා ව්‍යාපාරයක් කරනවා. හැබැයි මේ ව්‍යාපාරය ආරම්භ කරන දවස් ගණනක් සති ගණනක් මාස ගණනක් අවුරුදු ගණනක් ගියාට සමහර ව්‍යාපාරේ විනාශ වෙන්න පෑදෙන තුනක් ඇති. ඒකට ලොකු අවදානමක් තියෙනවා. විශාල වශයෙන් මුල්ම ආලාභයක් වෙන්න පුළුවන්. ආයෝජකයෝ ආයෝජනය කරන පෙළඹෙන්නේ නැහැ බයයි. නමුත් මේ රක්ෂණය සම්බන්ධලා තියෙන ඒ බය කියන එක අඩු වෙලා ගිහිල්ලා මුදල් ආයෝජනය කරන්න ආයෝජකයන් පෙළඹෙනවා. ඉතින් ඒක එක හේතුව බඩපත් වෙනවා ව්‍යාපාරයක පැත්තෙන් අපි කතා කරනකොට. ඊළඟ තමයි මේ හදිසි පුද්ගලෙක් ආවතේක වුණොත් මරණයට පත් වුණොත් එහෙම යැපෙන්නන්ට යම් ආකාරයක මූල්‍ය මන්දියක් ලබා ගැනීම හැකියාව තියෙනවා. විශේෂම සේවකයෝ ගත්තත් අපි සමහර ආයතන සේවක විශාල ප්‍රමාණයක් ඉන්නවා. ඒගොල්ලන් ලොකු අවදානම් කාර්යතත්වවල තමයි ඒගොල්ලන්ගේ ව්‍යාපාර ක්‍රියාකාරකම් කරන්නේ. ඒ වෙනස්ථාවකදී සේවකයට යම් හානියක් වුණොත් එහෙම හානිය නේද සිද්ධ වෙච්ච සේවකයාට නැත්නම් ආබාධ වීමක් මරණයක් හෝ එවැනි අවස්ථාවකදී හොට අවශ්‍ය වෙනා වූ වන්දි ලබා ගන්නද මේ රක්ෂණ ව්‍යාපාරයේ පුළුල් ලෙස උපකාර වෙනවා. ඒතකොට සේවකයන් සිදුවෙන පුළුවන් ජීවිත හානිය වල පවා රක්ෂණ ව්‍යාපාරය තුළින් යම් ප්‍රතිලාභයක් ලබා දෙන නිසා ව්‍යාපාරය ගැන ලොකු සහනයක් බඩපත් වෙනවා, සැහැල්ලුව බඩපත් වෙනවා. ඒ නිසා ව්‍යාපාර කරන්න ඕන පෙළඹෙනවා. Soft Logic Life සිත ගුරු ගෙදර පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. අද ප්‍රවීණ දේශක මනෝජ් පෙරේරා ආචාර්යතුමා සමග අපි ව්‍යාපාර අධ්‍යයනය ඉගෙන ගනිමු. ඊළඟ උත්කතකම තමයි මේ රක්ෂණ සමාගම් වල තියෙන අරමුදල් නැවත ප්‍රතිආයෝජනය කිරීමක් කරන රටේ ආර්ථික සමර්ධනය පිණිස. දැන් රක්ෂණ ව්‍යාපාරයේදී රක්ෂණය අවදානම් තියෙන අවදානම්කාරී තියෙන පුද්ගලයේ අරමුදලක් ගොඩනගා ගන්නවානේ. දැන් උදාහරණයක් රථ වාහන රක්ෂණය අපි ගමුකෝ. දැන් පාරවල දුරන වාහන ඔක්කොම එකතු කරලා අරමුදලක් ගොඩනගා ගන්නවා. ඒ අරමුදලෙන් සත්‍ය වශයෙන් වාහන කරන තුරක් වුණොත් එහේ මේදි වන්දි ගිවීමක් කරනවා. මේ අරමුදල කියන කාරි දැවන්ත වටිනාකමක් දක්වා වර්ධනය වෙනවා. මෙන්න මේ අරමුදල රටේ විවිධ සංවර්ධන ක්‍රියාකාරකම් කෙරෙහි යොමු කරනවා.
තොර ඒ සංවර්ධන ව්‍යාපාර කරම් ව්‍යාපාරකම් කරා යොමු කරනකොට ඒ යොමු කිරීම තුලින් උත්පාදනය වන්නා වූ ප්‍රතිලාභයත් රටේ ව්‍යාපාරිකයන්ට ආපහු බුද්ධ විඳින හැකියාවක් තියෙනවා. ඒතර රක්ෂණ අරමුදල විසින් ප්‍රතිආජනනය කරලා ඒක ආර්ථිකයට ශක්තියක් වශයෙන් නැවත ලැබෙනකොට ඒකත් ව්‍යාපාරිකයන්ට උපකාර වෙනවා කාරණා බලපත් වෙනවා. අනේ තමයි මේ විශේෂයෙන් අන්තර්ජාතික වලින් තමට ව්‍යාපාරිකයෝ පෙළඹෙන්නේ මේ රක්ෂණ ව්‍යාපාර දී නිසා. නැත්තම් කවුරුත් පිටරටින් බාණ්ඩ ගෙන්නන්නේ නැහැ. මොකද හේතුව බාණ්ඩ ගෙන්නනකොට ගෙන්නන්න වෙන්නේ මුහුදහා අවදානම් කරි වැඩි විශාල නේද නැව්වල කෝටි ගණන් වටිනා බාණ්ඩ ප්‍රවාහනය කරන්න බය වෙන මිනිසුතකොට එඳා මුහුදු ඌදුරු රක්ෂණ නිසා ඒ ජාත්‍යන්තර වෙනදාම කියන එක ගොඩක් දුරට සංවර්ධනය වෙනවා තියෙනවා. ඒක ලොකු වාසියක්. ලෝකයේ අද කිසි ව්‍යාපාරකෙ තනියම ව්‍යාපාරිකයා කාම් කරන්නේ ලෝකේ රටවල් අතර බාණ්ඩව මාරු කරන ස්ථාන මේකලා යොමු වෙන්නේ මෙන්න මේ කියන මුහුදු රක්ෂණ වගේ රක්ෂණ ව්‍යාපාරයන් තියෙන නිසා. ඒත් මේ ඔක්කොම වාසි වැදගත්කම උකට කමන්නේ වාසිකවත් කමන්නේ. ඒක තමයි ආයෝජකයෝ විශාල ආයෝජන සඳහා පෙළඹෙනවා. හදිසිය සේවකයන්ට හෝ සේවකයෙකුගේ මරණය හෝ අවත්‍යක් අවස්ථාවදී වන්දි ලබා ගැනීම හැකියාවක් තියෙනවා. ඒ වගේම රක්ෂණයේ අරමුදල් ප්‍රතිආජනනය කරලා රටේ ආර්ථික වර්ධනය කිරීමේ එක උපකාරයක් වෙනවා. ඒකට එක නවත් ව්‍යාපාරයකට උපකාරණ කරන කාරණාවක් වෙනවා. ඒ වගේම මුහුදු උදුරු වගේ දේවල් තම මුහුදු රක්ෂණය තුලින් මුහුදේදී සිදු වෙන පුළුවන් ව්‍යාපාරික කලාප වලට වන්දි ලබා ගැනීම හැකියාව නිසා ජාත්‍යන්තර වෙනදාම දිනුනවා. ඉතින් මේවා වැදගත් කරුණු වලට පත් වෙනවා රක්ෂණ ව්‍යාපාරයේ පැවැත්ම කෙරෙහි. ඉතින් රක්ෂණය කියන එක වැදගත් උපකාරක සේවාවක්. වර්තමානයේ බොහෝ මිනිසුන් අවදානම් කාර්යගතන මුණ පාන නිසා ව්‍යාපාරිකයෝ තම ව්‍යාපාර ව්‍යාකාරකම් කිරන්න පෙර රක්ෂණය කරලා ඒ ව්‍යාපාර වල තියෙන අවදානම යම් තාක් දුරට අඩු කරන්න උත්සාහ කරන එක තමයි මේ රක්ෂණ ව්‍යාපාරය තුළ විශාල සේවාවක් වෙනවා ව්‍යාපාරික පැවැත්ම කෙරෙහි. ඉතින් රක්ෂණය කියන හොඳ උපකාරක සේවාවක් පුතේදී අපි රක්ෂණ සම්බන්ධව තව ගැඹුරු කරුණු අපි එනිසා තිය කතා කරමු. මොකද මේ පාඩම වැදගත් පාඩමක් වෙනවා ඔබට උසස් පෙළ ජයග්‍රහණේ කරගෙන යන්න සඳහා. එහෙනම් හැමෝටම පුතේ ආයුබෝවන් නැවතත් අපි සති හම්බුමු. Soft Logic Life සිත ගුරු ගෙදරා පාඩම් කියලා දෙන රේඩියෝ පන්තිය. Soft Logic Life සිත ගුරු ගෙදරා පාඩම් කියලා දෙන රේඩියෝ පන්තියට පාර කිව්වේ. මේකෙම claims given ලංකාවේ